ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. අද මම කියලා දෙන්නේ අපේ phone එකේ camera එක අපේ PC එකේ webcam එක විදිහට පාවිච්චි කරන්න කොහොමද කියලා. මේක ගොඩක් වෙලාවට online meetings වගේ දේවල් වලට වැදගත් වෙනවා. වැඩි කතා කරන්න නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම browser එක open කරගෙන search bar එකේ Droidcam කියලා search කරගන්නවා. ඊට පස්සේ මේ දෙවනියට එන link එක මම click කරගන්නවා. මම මේ link එක ඔයාලට ලේසි වෙන්න පහළ description box එකේ දාන්නම්. මේ වගේ window එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මම මේ download කියන button එක click කරගන්නවා. දැන් software එක download වෙනවා. දැන් download වෙච්ච software එක මම click කරගන්නවා. ඊට පස්සේ අපිට මේක install කරගන්න වෙනවා. ඉස්සෙල්ලම අපිට මේ වගේ agreement එකක් එනවා. මම ඒක agree කරනවා. ඊට පස්සේ මම මේ තියෙන location එකම දාලා next ඔබනවා. ඊට පස්සේ මම මේක install කරනවා. දැන් software එක install වෙනවා. දැන් software එක install වෙලා ඉවරයි. මම finish කරගන්නවා. ඊට පස්සේ අපි අපේ phone එකටත් Droidcam mobile app එක දාගන්න ඕන. මම මුලින්ම Play Store එක open කරගෙන search bar එකේ Droidcam කියලා search කරගන්නවා. ඊට පස්සේ එන මේ app එක මම install කරගන්නවා. මේක megabyte 2.4ක වගේ පොඩි app එකක්. මම මේකේ link එකත් ඔයාලට ලේසි වෙන්න පහළ description box එකේ දාන්න. අපි දැන් මේ phone එකයි lap එකයි connect කරන්න කලින් දෙකම එකම wifi network එකකට connect වෙලා තියෙන්න ඕන. එහෙමත් නැත්නම් දෙකම එකම router එකට connect වෙලා තියෙන්න ඕන. මගේ lap එක dialog 4G වලට connect වෙලා තියෙනවා. ඒ වගේම මගේ phone එකත් dialog 4G වලට connect වෙලා තියෙනවා. ඊට පස්සේ මම ඉස්සෙල්ලා install කරගත්ත software එකේ shortcut එකක් desktop එකේ හැදලා තියෙනවා. මම මුලින්ම ඒක ක්ලික් කරගෙන ඕපන් කරගන්නවා. ඒක ඕපන් කරගත්තම අපිට මේ වගේ එකක් තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉස්සෙල්ලම මම මේ Wi-Fi option එක තෝරගන්නවා. ඊට පස්සේ අපිට Wi-Fi IP එකක් type කරන්න තියෙනවා. ඒකට මම අපේ mobile app එක ඕපන් කරගෙන ඉන්න ඕන. මම ඊට පස්සේ Droidcam mobile app එක ඕපන් කරගන්නවා. ඒක ඕපන් කරගත්තාම මේ වගේ ඉන්ෆර්මේෂන් ටිකක් පෙන්නනවා. මෙතන උඩින්ම තියෙනවා Wi-Fi IP එක. ඒක තමයි අපි අතන ටයිප් කරගන්න ඕන එක. මේ වගේ අපිට කැමරා එක back ද front ද කියලාත් select කරන්න හැකියාව මේකේ තියෙනවා. ඊට පස්සේ මම අතන phone එකේ ඉන්ෆර්මේෂන් වල තිබ්බ Wi-Fi IP එක මෙතන ටයිප් කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ phone එකේ camera එකෙන් පේන දේ අපේ PC එකත් එක්ක connect වෙලා ඒකෙන් පේනවා. ඉතින් මේ ක්‍රමය අපිට zoom app එකටත් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මතක තුමගේ channel එක subscribe කරන්න, වීඩියෝ එක නැත්නම් යාළුවන්ට share කරන්න. හරි අපි අලුත් වීඩියෝ